මහ ගමයයි පොඩි ගමයයි. එක්තරා ඈත පිටිසර ගමක සහෝදරයෝ දෙන්නෙක් හිටියා. එක්කෙනෙක්ගේ නම මහගමයා. අනිත් කෙනාගේ නම පොඩි ගමයා. මහගමයා එඩිතර නුවණක්කාරයෙක්. ඒත් පොඩි ගමයා නම් බොහොම බියගුළු මෝඩ කෙනෙක් කියලා ගමේ මිනිස්සු විතරක් නෙමෙයි, කැලේ සත්තුත් දන්නවා. දවසක් මේ දෙන්නා එකතු වෙලා හරිම සරුසාර හේනක් වගා කළා. වන සත්තුන්ගෙන් හේන රැකගන්න වටේට දඬු වැටක් බැඳලා හේනේ පුංචි පැලක් හැදුවා. මහ ගමයයි පොඩි ගමයයි මාරුවෙන් මාරුවට හැමදාම පැල් රැක්කා. මල්ලි, මෙදා සැරේ අපේ හේන් වගාව හරිම සරුසාරයි නේද? වන සත්තු පැනලා වගාව හානි කරන්න පුළුවන්. ඒ හින්දා එක දවසක් රෑ මල්ලි මුර කරන්න. තව දවසක් රෑට මං මුර කරන්නම්. හොඳයි අයියණ්ඩි, අද රෑට එහෙනම් මං මුර කරන්නම්. මේ විදිහට මහ ගමයයි පොඩි ගමයයි මාරුවෙන් මාරුවට රෑ පැල් රැක්කා. දවසක් පොඩි ගමයා බත් මුලකුත් බැඳගෙන ලබු කට්ටට වතුරත් අරගෙන හේනට ගිහින් පැල් කවි කියමින් රෑ පැල් රකිමින් හිටියා. රෑ පැල් රැකලා පැල් කවි කියලා නිදි නැති දෙනෙත බරයි. වෙස නිවන්නට තුරුලිය නලවා එන මද පවන සුබ. මොකෙද්ද යකෝ අර එන්නේ යකෝ අම්මෝ. පොඩි ගමයා කවි කියන වැහිලා කැලේ හිටිය කොටියෙක් ඇවිල්ලා වැටට උඩින් එබිලා බැලුවා. කොටියව දැක්ක පොඩි ගමයා හොඳටම බය වුණා. බුදු අම්මෝ අයියන්ඩි, කොටියෙක් නේද මාව මරාගෙන කයිද? කොටියා එදා සද්දයක් නැතුව ආපහු හැරිලා කැලෑවේ ඇතුළට යන්න ගියා. පහුවදා රෑ මහ ගමයා හේනට ආවා. කොටියා එදත් දඬු වැටට උඩින් එබිලා බලාගෙන හිටියා. කොටියව දැකලා මහ ගමයාට හොඳටම කේන්ති ගියා. ආ, කොටියෙක් නේද? ඔහොම හිටපන් ටිකක්. උඹව මං අද ඉතුරු කරන්නේ නෑ. හිටපන් මං හොඳ පාඩමක් උගන්වන්නම්. මහ ගමයා ගිනි පෙලෙල්ලකින් කොටියට දමලා ගැහුවා. කොටියා මර බයේ කැලෑව ඇතුළට දිව්වා. එදා ඉඳන් කොටියා මහ ගමයාට ගොඩාක් බය වුණා. පහුවදා ආයෙත් පොඩි ගමයා බත් මුලකුත් බැඳගෙන ලබු කට්ටට වතුරත් අරගෙන පැල් රකින්න ආවා. කොටියා එදත් දඬු වැට ළඟට ඇවිත් කතා කළා. කවුද බොල පැලේ ඉන්නේ? මහා ගමයද පොඩි ගමයද? හාපයි පොඩි ගමයා හාමුදුරුවනේ. පොඩි ගමයා හරිම බියගුළු නිවට මෝඩයෙක් කියලා තේරුම් ගත්ත කොටියා වැට පැනලා පැල ඇතුළට ආවා. මට හොඳටම බඩගිනි බොල. දවස් ගානකින් බඩට කෑමක් නෑ. මොනවද බොල මට කන්න තියෙන්නේ? බත් මුලක් තියෙනවා හාමුදුරුවනේ. මෙහෙට ගනින් බත් මුල. වතුරත් ගෙනෙන්. පොඩි ගමයා හරිම බයෙන් වෙවුල වෙවුල බත් මුල දෑතින්ම අරගෙන කොටියට දුන්නා. කොටියා බත් මුල කාලා වතුරත් බීලා ගිනි මැලේ ළඟ හොඳට නිදාගත්තා. මෙහෙට වර පොඩි ගමයා. බය නැතුව ළඟට වර. හොරි කහපිය ගිනි පිබපිය. හොරි කහපිය ගිනි පිබපිය. පොඩි ගමයා කොටියාගේ ඇඟේ තියෙන හොරි කහමින් ගිනි පිඹිමින් මුළු රෑම නිදි මරාගෙන ආවතේවකම් කළා. කොටියා හරිම සනීපෙට හොඳට නිදාගත්තා. උදේ පාන්දරම ආයෙත් ඇහැරලා කොටියා කැලෑවට පැනගත්තා. මේ විදිහට පොඩි ගමයා පැලේ ඉන්න දවස්වලට කොටියා පැලට එන්න පුරුදු වුණා. ටික දවසක් යනකොට කෑම නැතුව නින්ද නැතුව පොඩි ගමයා හොඳටම කෙට්ටු වුණා. ඒ වගේම ඇඟත් දුර්වල වුණා. දවසක් මෙහෙම වෙන්න හේතුව මහ ගමයා පොඩි ගමයාගෙන් විමසලා බැලුවා. ඈ මං මල්ලි, උඹ දැන් පැල් රකින්න වෙලා මාසයක් විතර ඇති. මේ මාසෙට උඹ හොඳටම කෙට්ටු වෙලා. මොකද? උඹට මොකක් හරි අසනීපයක්වත්ද? හැමදාම රෑට කොටියෙක් එනවා. ඌ ඇවිල්ලා මට දෙන වද කියලා වැඩක් නෑ අයියණ්ඩි. මොනවා? කොටියෙක්? කොටියෙක් එනවා? ඌ පැල ඇතුළටත් එනවද? අනේ ඌ අයියණ්ඩි. පැලට එනවා විතරක් නෙමෙයි ඌ මගේ බත් මුලත් කනවා. මට ඩිංගක්වත් ඇහැ පියන්න නෑ. එළි වෙනකන් හොරි කහපිය ගිනි පිඹපිය කිය දෙන වද මට මේ බලන් ඇඟේ හිරිගඩුත් පිපෙනවා. ඉතින් යෝධයෝ ඇයි මෙච්චර කලක් මට ඔය වගක් නොකිව්වේ? හරි. අද උඹේ දවසනේ. උඹ ගෙදර නැවතියන්. අද මං පැලට යන්නම්. එකතු කරපන් පොල් එල් ටිකක්. ගෙනෙන් හොඳ අලවංගුවක්. මං අද කොටියට හොඳ පාඩමක් උගන්වන්නම්කෝ. මහ ගමයා එදා රෑ පොඩි ගමයාගේ ඇඳුනුත් ඇඳගෙන පොල් එළියි අලවංගුවයි අරගෙන බත් මුලකුත් බැඳගෙන කලින්ම හේනට ගියා. ලොකු ගිනි මැලයක් ගහලා අලවංගුව රත් වෙන්න ගිනි මැලයට දාලා බලාගෙන හිටියා. කළුවර වැටෙද්දි කොටියා දඬු වැඩට උඩින් එබිලා බලලා කතා කළා. කවුද පොළ පැලේ ඉන්නේ? මහා ගමයාද පොඩි ගමයාද? පොඩි ගමයා හාමුදුරුවනේ. මෙහෙට ගනින් බත් මුල. වතුරත් ගෙනෙන්. කොටියා බත් මුල කාලා වතුරත් බීලා පැත්තකට වැටිලා හොඳටම නිදාගත්තා. මෙහෙට වර පොඩි ගමයා. හොරි කහපිය ගිනි පිඹපිය. මහ ගමයා කොටියාගේ හොරි කහමින් ගිනි පිඹින්න පටන් ගත්තා. කොටියට හොඳටම නින්ද යනකන් බලන් හිටපු මහ ගමයා රත් වෙලා ගිනියම් වුණ අලවංගුව අරගෙන කොටියාගේ තට්ටමෙන් තිබ්බා. බුදු අම්මෝ මාව මරනවෝ. අපොයි බොල මං ඉවරයි. අයියෝ දනවා දනවෝ අපොයි මං ඉවරයි. කෑ ගහගෙන පණ කඩාගෙන දුවන කොටියා දිහා බලන් හිටිය මහ ගමයා හිනා වෙලා මෙහෙම කිව්වා. ඒයි හාමුදුරුවනේ, මගේ කුරක්කන් පැල පොඩි කළොත් අනිත් කොනක් පුච්චනවා. තේරුණාද? එහෙමයි එහෙමයි ගම මහත්තයෝ මං කුරක්කන් පැල පොඩි කරන්නේ නැතෝ. උඩින් පැනලා යනවෝ. අනේ මාව මරන්න එපෝ. අනේ ගම මහත්තයෝ. කැලේට පැනලා දිව්ව කොටියා ආයෙ කවදාවත්ම පැල ඇතුළට ආවේ නැහැ. එදා ඉඳන් පොඩි ගමයයි මහ ගමයයි කිසිම කරදරයක් නැතුව පැල් රැකගෙන හරිම සතුටින් ජීවත් වුණා.